හොඳයි. අද කියලා දෙන්නන්නේ දරපුකාගේ රෝලින් ප්ලේ කරද්දි අපි අත හදා ගන්න ඕන වෙන එක්සර්සයිස් එකක් ගැන. ඒ කියන්නේ මේ විදිහට. ඒක ප්ලේ කරද්දි අපේ හුරු නැතිවද මේ විදිහට යනවා. මොනවද කියන්නේ? මමත් එක්ක නෝන දකුණත් එක්ක නෝන මමත් දකුණත් එක්ක අනිත් පැත්තට ප්ලේ කරනවා. මේකේ පළවෙනි කැලෙන් මේ විදිහට ඔය තනිය ගිලෙන් ටච් එකයි හුරුව තින් ටච් එකයි හුරුව දෙතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. මේ වගේ දෙකක් වදින්න ඕනේ. දෙවෙනි කැලෙන් මේ විදිහට අපේ හුරු නැතිවද පොඩ්ඩක් ඉස්සරහට ගෙනිහිල්ලා තනිය ගිලෙන් ටච් එකයි හුරුව තින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ තුන්වෙනි කැලෙන් මේ විදිහට ඒ ඉස්සරහට ගෙනිහිල්ලා පිටිපස්සට ගෙනිහිල්ලා අපේ තනිය ගිලෙන් ටච් එකයි හුරුව තින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ කැලේ තුනම එකතු කරලා විතර එන්නේ. ටික ස්පීඩ් එක වැඩි කරගන්න.